Hello, hi everyone. Warmly welcome back to my YouTube channel. See what there are sadarin piligannawa mage YouTube channel ekata Pearl Ray English. Ithin today also I have brought new video for you. Adath man oyata aluthma aluth video ekak aragena awa. Hari. Oh, api wedi katha wonna. Kelima balamu ada mokak ganada discuss karanna yanne kiyala. Okay, today I am going to discuss able. Ada mama katha karanna yanne me able kiyana padaya gana. Hari. එතකොට මේ able කියන එකේ අර්ථය තමයි පුළුවන් එහෙම නැත්නම් හැකි කියන අදහස. පුළුවන් එහෙම නැත්නම් හැකි කියන අදහස තමයි able කියන පදයේ තේරුම. හැබැයි මේ able කියන පදය භාවිතා කරලා අපිට tenses කීපයක් හදදීම මේ able එක discuss කරගන්න පුළුවන්. ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එකේදී has have කියන සහ there are කියන පද මම tenses කීපයක් හදද කතා කරා. අන්න ඒ විදිහට මෙන්න මේ able කියන පදයක් මම tenses කීපයක් ඇරෙද්දී ඔයාලත් එක්ක discuss කරන්න බලාපොරොත්තු වෙනවා. ඒකත් එක්ක ඔයාලට අර සාපදායිකව දැනගෙන හිටපු can කියන modal verb එක භාවිතා කරලා පුළුවන් කියන වර්තමාන අර්ථය could කියන එක භාවිතා කරලා ඒකේ අතීත අර්ථයටත් වඩා අනාගත අදහසක් පුළුවන් වේවි හරි පුළුවන් වෙලා තියෙනවා පුළුවන් වෙලා තිබුණා පුළුවන් වෙලා තියේවි හරි පුළුවන් විය යුතුයි ඔන්න ඔය වගේ අර්ථ අපි කොහොමද ප්‍රකාශ කරගන්නේ කියන එක තමයි මේකෙදි මම සාකච්ඡා කරන්න යන්නේ මේ able කියන පදේ භාවිතා කරගෙන. පැහැදිලි නේද? හරි. එතකොට able කියන එකේ මූලික අර්ථය පුළුවන් එහෙම නැත්නම් හැකි කියන එක. නමුත් මේක tenses වලට භාවිතා කරලා tenses යටතේ සාකච්ඡා කරාම ඊට වඩා අපිට ලොකු අර්ථ ගන්න පුළුවන්. අන්න ඒ ටික තමයි මේ වීඩියෝ එක තුළින් මම ඔයාලත් එක්ක සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඕකේ. අපි යමු එහෙනම් වීඩියෝ එකට. මුලින්ම අපි බලමු simple present tense එකේදී කොහොමද මේ able කියන පදය භාවිතා කරගන්නේ කියලා. Okay, let's look at. අපි බලමු. Simple present tense සරල වර්තමාන කාලයේ. මෙන්න මේ structure එක අපි use කරනවා. මුලින්ම subject එක කර්තෘකාරක නිසා. Then am, is, are. Then වලට පස්සේ අපි මෙන්න මේ able කියන පදේ තියෙනවා able එකට පස්සේ to able to plus verb එක base form ක්‍රියාපදයේ මුල් රූපේ මෙන්න මේ රටාවට තමයි අපි පුළුවන් හැකි කියන සරල වර්තමාන කාලයේ අදහස් සරල වර්තමාන කාලය යටතේ අපි මේක භාවිතා කරගන්නේ මේ බලන්නකෝ look at the example බලන්න උදාහරණයක් this one I am able to මේ subject එක I ගත්තා ඊළඟට subject එකට අනුව ගැලපෙන්නේ අපි am එක මෙතන යොදා ගන්න ඔයාලා එක දන්නවා I නම් am he she it sa singular subject එක අපි is එක යොදා ගන්න then you we they sa plural subject එක අපි are එක යොදා ගන්නවා ඊළඟට මෙන්න මේ able to කියන පදය able සහ to කියන එක දා ගන්නවා to කියන නිපාත පදේ then ක්‍රියාපදයේ තියන්න ඕනි මුල් රූපේ base form එකේ අන්නේක හොඳට මතක තියාගන්න උප්පත්ති රූපෙන් ඉන්ෆිනිටිව් කියලා කියනවා බේස් එක කියලා කියනවා රූට් එක කියලා කියනවා කියන්නේ ක්‍රියාපදයේ උප්පත්ති අවස්ථාවෙන් තමයි අපි මෙතෙන්දී භාවිතා කරගන්නේ I am able to මම දානවා do කියලා I am able to do that මට ඒක කරන්න පුළුවන් මට ඒක කරන්න පුළුවන් I am able to do that මට ඒක කරන්න පුළුවන් look at next one බලමු තව උදාහරණයක් she is able to speak in english she is able to speak in english ayata puluwan ingreesiyen katha karanna she is able to speak in english ayata puluwan ingreesiyen katha karanna dan apita meka can kiyana ge yodala bhavitha karannat puluwan she can speak in english kiyannat puluwan dan meka apita me am able to kiyana kathandare ayin galla metena can ekak dala i can do that mata puluwan eka karanna kiyannat puluwan හැබැයි මේ able එකිනුත් අපි ඔය අදහසම තමයි කියන්නේ. පැහැදිලි නේද? අපිට පුළුවන් කියන අර්ථයත් හැකි කියන අර්ථයත් ගන්න පුළුවන්. හැබැයි මේ වර්තමාන කාලයට අපි can කියන එක දාගත්තට අපිට ඉතුරු tenses වලදී එහෙම දාගන්න බෑ. ඒකට අපිට can එකට එහෙම වෙනම රූප නැහැ. ඒ නිසා අපිට මෙන්න මේ able කියන එක භාවිතා කරලා තමයි ඉතුරු රූප ටික ගොඩනගා ගන්න වෙන්නේ. හරි? අපි කොහොමද කියලා බලමු. එකෙන් එක 1 by 1 කොහොමද කියලා බලමු. Simple present tense එකේදී මේ විදිහට තමයි අපි භාවිතා කරන්නේ. ආයෙක දාලත් අපි හදලා බලමු එකක්. Look at this one. We are
able to, we are able to we are able to help him. අපිට පුළුවන් නැත්නම් අපිට හැකි උදව් කරන්න ඌට. අපිට පුළුවන් අපිට හැකි උදව් කරන්න ඌට. Like that. මේ විදිහට තමයි නේද සරල වර්තමාන කාලයේදී මේ able කියන එක භාවිතා කරගන්න. Able කියන පදය භාවිතා කරගන්න. අපි බලමු කොහොමද සරල අතීත කාලයට ඌක භාවිතා කරගන්නේ කියලා. सरल अतीत काले दी सिंपल पास्ट वाले दी मैं भी दिल का माइन मूलिम सब्जेक्ट एक कात्रुपदे देन वर्स एंड वर्क ये ना पादे देख देन एबल टू वर्स एंड वर्क एबल टू प्लस अगेन वर्ब एक बेस फॉर्म ऑब्जेक्ट एक हर මේ කියන රටාවට තමයි අපි සරල අතීත කාලයේ the able කියන එක යොදාගන්නේ. එතකොට තේරුම වෙනවා පුළුවන් වුණා හැකි වුණා කියන අර්ථය. පුළුවන් වුණා හැකි වුණා. Look at example. බලන්න උදාහරණ. I was able to pass the exam. I was able to pass the exam. මට පුළුවන් වුණා විභාගය සමත් වෙන්න. මට පුළුවන් වුණා විභාගය සමත් වෙන්න. I was able to pass the exam. මෙතන a was able to කියන පදේ වෙනකොට අපිට could එක use කරගන්නත් පුළුවන්. එතකොටත් පුළුවන් වුණා කියන අර්ථය තමයි තියෙන්නේ. හරි? Okay. Look at next one. බලමු තව උදාහරණයක්. They were able to they were able to complete their project ounta hakki una ounta puluwang una sampurna karanna onge vyapruti ounta puluwang una ounta hakki una sampurna karanna onge vyapruti they were able to complete their project e vidiyata thamai api sarala atida kaliyedi me able kiyana padaya bhavitha karala godanaga gatte hari api balamu den apita me avastha deka nan can ekin saha could ekin kiyanna puluwang kama thibuna නමුත් අපි බලමු කොහොමද සරල අනාගතේ පුළුවන් වේවි හැකි වේවි වගේ අර්ථයක් කොහොමද ගොඩනගා ගන්න කියන එක. හරි. මෙන්න මේ විදිහට තමයි යන්නේ. අපි බලමු සරල අනාගතේදී කොහොමද උක වෙනස් වෙන්නේ කියලා. සිම්පල් ෆියුචර් සිම්පල් ෆියුචර් කේදී स्ट्रक्चर के नवा सब्जेक्ट प्लस विल बी एबल टू हाय अरे एमी सावर्सो बनु हटा सर लाना के तेजी आप योदा करने को कहते विल बी एंड प्लस एबल टू प्लस अगेन वर्ब का बेस देन ऑब्जेक्ट कर्म रूपे कर्म पादे मैं भी दे रहा था मैं सर लाना के तेजी तो गोटा අර්ථවත් වෙන්නේ සිංහලට එනකොට පුළුවන් වේවි හැකි වේවි ඒ වගේ අදහසක් තමයි. ඕකේ බලමු අපි example my brother will be able to my brother will be able to pass the exam මගේ සහෝදරයාට පුළුවන් වේවි විභාගය සමත් වෙන්න මගේ සහෝදරයාට පුළුවන් වේවි විභාගය සමත් වෙන්න අනාගත කාලයේ අදහසක් තමයි අපි භාවිතා කරේ පුළුවන් වේවි හැකි වේවි able කියන පදය භාවිතා කරා බලමු තව උදාහරණයක් එනද example he will be able to ඔහුට පුළුවන් වේවි ඔහුට හැකි වේවි understand that එය තේරුම් ගන්න
ඔහුට හැකි වේවි ඔහුට පුළුවන් වේවි එය තේරුම් ගන්න හරි ওই විදිහට තමයි අපි සිම්පල් ෆියුචර් සරල අනාගතයේදී මේ ඒබල් කියන එක භාවිතා කරගන්නේ පුළුවන් වේවි හැකි වේවි කියන අර්ථයෙන් හරි අපි බලමු කොහොමද මේ ඒබල් කියන එක ප්‍රසන්ට් පර්ෆෙක්ට් ටෙන්ස් එකේදී පුළුවන් වෙලා තියෙනවා හැකි වෙලා තියෙනවා කියන අර්ථ ප්‍රකාශ කරගන්නේ කොහොමද කියලා බලමු ඕකේ Present perfect එක පූර්ණ වර්තමාන කාලයේ structure එක subject කර්තෘ then has have has have been able to has have been able to plus verb base ක්‍රියාපදයේ මුල් රූපෙන් then object කර්මපදේ හරි මේ කියන structure එකට තමයි අපි present perfect එකේදී පූර්ණ වර්තමාන කාලයේදී able කියන පදය භාවිතා කරගන්නේ පැහැදිලි නේද එතකොට පුළුවන් වෙලා තියෙනවා හැකි වෙලා තියෙනවා කියන අර්ථය තමයි අර්ථවත් වෙන්නේ බලමු අපි උදාහරණයක් they the meten di has have deka base wenas wenne subject ekak ekawachan nan api singular nan has yo da gannawa then subject ekak plural nan api have bawitha karagannawa then they kiyanne bahuwachan nisa man meten di have kiyen ekak thamai bawitha karaganne they have been able to they have been able to they have been able to pass the exam ඔවුන්ට පුළුවන් වෙලා තියෙනවා ඔවුන්ට හැකි වෙලා තියෙනවා විභාගය සමත් වෙන්න විභාගය සමත් වෙන්න පැහැදිලි නේද හරි තව එක්සැම්පල් එකක් අපි බලමු Look at this one. Nimal has been able to. Nimal ta puluang velati na wa find a job. Rakiyawa khoyagan. Nimal ta puluang velati na wa. Nimal ta hacky velati na wa. Rakiyawa khoyagan. Har. Ito kota has have been na katiyala able ka bawita kara. Ilagan kriya pa de base form making. Evi dira tamay api present perfect ke arth bawita kara gani. May able kaya na padayat ek. Okay. Then api yam මේ අපි කතා කරේ ප්‍රසන්ට් පර්ෆෙක්ට් එකට කොහොමද ඒබල් භාවිතා කරගන්නේ කියලා. අපි බලමු පාස්ට් පර්ෆෙක්ට් එකේදී කොහොමද මේ ඒබල් භාවිතා කරගන්නේ. එතකොට අර්ථවත් වෙන්නේ පුළුවන් වෙලා තිබුණා, හැකි වෙලා තිබුණා. මේකෙදී අපි පුළුවන් වෙලා තියෙනවා, හැකි වෙලා තියෙනවා කියන අර්ථය ගත්තේ පාස්ට් පර්ෆෙක්ට් එකට එනකොට පුළුවන් වෙලා තිබුණා, හැකි වෙලා තිබුණා කියන අර්ථය තමයි එන්නේ. බලමු අපි කොහොමද ඒක එන්නේ කියලා. එකෙදිත් subject එක then had been has have වෙනුවට අපි had එක දැම්මා had එකට පස්සේ been එක then able to plus verb එක base then plus object මේ විදිහට තමයි past perfect එකේදී පූර්ණ අතීත කාලයේදී අපි able කියන එක යොදා ගන්න. එතකොට අර්ථය එන්නේ පුළුවන් වෙලා තිබුණා හැකි වෙලා තිබුණා කියන අර්ථය. ඕකේ. බලමු අපි උදාහරණ. Look at this one. බලන්න මේක දිහා. My father had been able to catch the bus. මගේ තාත්තට පුළුවන් වෙලා තිබුණා බස් එක අල්ලගන්න. මගේ තාත්තට පුළුවන් වෙලා තිබුණා බස් එක අල්ල ගන්න. පැහැදිලිද? ඔකේ. Look at the another example. බලමු අපි තව උදාහරණයක්.
Sanjana had been able to explain it. Sanjana ට පුළුවන් වෙලා තිබුණා. Sanjana ට හැකි වෙලා තිබුණා explain it. පැහැදිලි කරලා දෙන්න ඒක. පැහැදිලි කරලා දෙන්න ඒක explain it. Sanjana ට පුළුවන් වෙලා තිබුණා පැහැදිලි කරලා දෙන්න ඒක. හරි. මේ විදිහට තමයි නේද past perfect එකේදී මේ able කියන එක පුළුවන් වෙලා තිබුණා හැකි වෙලා තිබුණා කියන අර්ථයෙන් අපි භාවිතා කරගන්න. ඕකේ අපි බලමු ඊළඟට future perfect එකේදී පුළුවන් වෙලා තියේවි හැකි වෙලා තියේවි කියලා future perfect tense අර්ථය කොහොමද ගන්න කියලා. Subject, then will have been, padrine the will have been plus able to plus verb ek base object. Then object ke liye ani thamadi, yeh object ek karun padhe thamadi. Main vidhya ke thamai yapi future perfect ke di. Able කියන එක භාවිතා කරගන්නේ පුළුවන් වෙලා තියේවි හැකි වෙලා තියේවි වගේ අර්ථයක් තමයි අපි එතකොට ඒකෙදි තේරුම් විදියට එන්නේ. අපි බලමු උදාහරණ. He will have been able to write the essay. ඔහුට පුළුවන් වෙලා තියේවි. ඔහුට පුළුවන් වෙලා තියේවි ලියන්න රචනාව. ඔහුට පුළුවන් වෙලා තියේවි ලියන්න රචනාව. හැකි වෙලා තියේවි ලියන්න රචනාව. අනාගතයේදී යමක් කරන්න පුළුවන් වෙලා තියේවි. ඒ වගේ අදහස් කියනකොට අපි මේ able කියන එක භාවිතා කරගන්න විදිය තමයි අපි ඔය සාකච්ඡා කරේ. බලමු තව උදාහරණයක්. Look at this one. She will have been able to understand the problem. She will have been able to understand the problem. ඇයට පුළුවන් වෙලා තියේවි. ඇයට හැකි වෙලා තියේවි. තේරුම් ගන්න ඒ ප්‍රශ්නේ. තේරුම් ගන්න ප්‍රශ්නේ. ඇයට පුළුවන් වෙලා තියේවි. හැකි වෙලා තියේවි. තේරුම් ගන්න ප්‍රශ්නේ. ඒ විදිහට තමයි අපි will have been able to. එහෙම නැත්නම් future perfect එකේදී අපි මේ able කියන පදේ භාවිතා කරගන්නේ. Hi, let's look at next one. බලමු අපි ඊළඟ එක. ඊළඟට model verb එකක්. එක කොහොමද මේ model verb එකක් එක කොහොමද මේ able කියන එක භාවිතා කරගන්නේ කියලා. ඒ කියන්නේ මෙන්න මේ වගේ අවස්ථාවක. හරි, subject කර්තෘ පදය. අපි ගමු must then should මේ වගේ පදයක් එක්ක then be අපි භාවිතා කරනවා able to again verb එක base then object. මේකේ තේරුම පුළුවන් විය යුතුයි හැකි විය යුතුයි අන් ඒ වගේ අදහසක් තමයි එන්නේ. පුළුවන් විය යුතුයි හැකි විය යුතුයි කියන අර්ථය. හරි හරි. එතකොට must be able කියලා තමයි අපි උදාගන්නේ. must be able. හරි, අපි බලමු my students must be able to my student must be able to speak in english. mage shishyanta puluwan viya yutui haki viya yutui ingreesiyen katha karanna like that e vidiyata. My mother should be my mother should be able to
मगे अम्मट माय मदर शुड बी एबल टू कुक वेल मगे अम्मट पुलुवां विय युतुई होंदट उयन्न मोकद मगे अम्मा रस कैम हदनो हरि ओके मे विदिहट तमाय एहेनम मे शुड मस्ट एकत एकत अपि एबल कियन पदे भाविता करगत्ते हरि ඔන්න එහෙනම් දැන් ඔයාලා දන්නවා can could කියන දෙයට විතරක් සීමා නොවි මේ able කියන පදය භාවිතා කරලා පුළුවන් හැකි කියන අර්ථය අපිට ඉදිරි tenses වලදී මේ විදිහට භාවිතා කරගන්න. හරි. එහෙනම් මම ඔයාලට ආරාධනා කරනවා තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්තම් අනිවාර්යයෙන්ම subscribe කරන්න, bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම මේ video ගැන ඔයාලගේ අදහසුත් comment section එකේ දාගෙන යනවා නම් एक आपे ईलंग वीडियो एक अट लोगों एनकरेजमेंट एक आपको है ना वी विल मीट विथ न्यू वीडियो सो गुड बाय ऑल.